ඉතින් අපි යනවා. ඉතින් තව ටික දවසකින් අපි යනවා. ඉතින් ගියාට පස්සේ ඉතින් දුකෙන් ඉන්න එපා ඈ. දුකෙන් ඉන්න එපා. හරිද? අපි ගියාට පස්සේ ඉතින් මේ අපේ එක්කෙනෙක් නෙමෙයි මෙයා. මෙයා මේ හයා ගෙදර කෙනෙක්. ඉතින් ඔය අපි කන්ද දෙන හින්දා ඉතින් ආදරේ කරන හින්දා අපිටත් ආදරේ ඔය. ඔය ඉතින් හොරු අල්ලන්නේ. ඉස්සරහා ගෙදර පොල් ටික, ඉස්සරහා ගහේ පොල් ටික කඩාගෙන යනකම් ඉඳලා හොරුන්ට උදව් කරලා ෂුවර් එකටම මොන හරි වඩයක්වත් ගෙනත් දෙන්න ඇති නේ. සද්ද නොකර හිටියේ ඈ. මේ පේනවනේ ඈ. මනුස්සයෙක්ගේවත් තියනවද මේ වගේ ගුණයක්? නෑ නේ. ඒ කියන්නේ ආදරේ කරන්න ඕන සත්තුන්ට. සත්තුන්ට ආදරේ කෙරුවොත් තමයි මුත් මනුස්සයන්ට ආදරේ..